1971 සිට අවුරුදු 55ක පාරිභෝගික විශ්වාසය දිනාගත් සියාම් සාරි ඩයරි එක විසින් පවත්වන මහා සේල් එක. මේක ඇත්තටම පාරිභෝගික මහතුන් සඳහායි කරන්නේ. අපි සහනයක් ලබා දීම සඳහා ඇත්තටම මේ බඩු, ගොඩාක් බඩු අපි ගාව තියෙන ඒවා කලින් අපිට සාමාන්‍යයෙන් කියන්න ගියොත් දැන් වසර දෙකකට ඉහළදී ආපු භාණ්ඩ තියෙනවා අපේ ස්ටොක් එකක්. එතකොට ස්ටොක් ක්ලියරන්ස් කරන්න තමයි අපි මේ කරන්නේ. එතකොට මේ ස්ටොක් ක්ලියරන්ස් කරන එකෙන් අපිට පුළුවන් ඇත්තටම මේ බඩු දැන් 120ක් 25කින් මේ භාණ්ඩ ඔක්කොම මිල වැඩිලා තියෙන්නේ. මේ තියෙන්නේ මෙන්න මේ බ්ලෝවර් එක සාමාන්‍යයෙන් අද 7500ට දෙන්න පුළුවන් බ්ලෝවර් එකක්. සාමාන්‍යයෙන් අපි දෙන්නේ මේක 4500ට. මේ බ්ලෝවර් එක අර සාමාන්‍යයෙන් ඔරියන්ට් කියලා බ්‍රෑන්ඩ් එකක්. මේක හොඳටම හොඳයි. වොරන්ටිත් තියෙනවා මාස 6ක. ඉතින් අපි එහෙමයි කියලා මේක ලාභය විතරක් පරමාර්ථයක් විදිහට කරගත්තේ නෑ. අපි ඇත්තටම කරන්නේ මිනිස්සුන්ට මේ වෙලාවේ සහනයක් අවශ්‍යයි. ඇත්තටම කියනවා නම්, ගොඩාක් දේවල් ගොඩාක් මිනිස්සු ස්ටොක් අරගෙන මිල වැඩි කරගෙන ඉන්න වෙලාවේදී අපිට පුළුවන් විදිහට අපි පුළුවන් සහනයක් කරන්න තමයි මේක අන්තිම ඇත්තටම සීමිත ප්‍රමාණයක් තමයි අපි තියෙන්නේ. තොග ප්‍රමාණය. ඇත්තටම, මෙන්න මේ ස්මාර්ට් ටික් මිලි 10 මේ කෝඩ්ලස් ඩ්‍රිල් එකක්. මේ ඩ්‍රිල් එක සාමාන්‍යයෙන් 16500යි. ඒ කියන්නේ 16500 සාමාන්‍ය මේ දැන් අවුරුද්දකට විතර දී තිබ්බ කම්පැනි ප්‍රයිස් එක. මේක අපි ඔයාලට එහෙම කියලා මේක වැඩි කරේ නෑ. මේක අපි 12500ට දෙනවා. මේක වෝල්ට් 12, මේකේ කෑලි බෑලි ඔක්කොම සාමාන්‍යයෙන් ටූල්ස් සෙට් එකම ටූල් සෙට් එකකුත් එක්කම තියෙනවා මේක. තනියම මේක විතරක් නෙමෙයි තියෙන්නේ, සම්පූර්ණ ටූල් සෙට් එකත් එක්ක තියෙන්නේ. මේක බැටරි දෙක, එතකොට බැටරි දෙක ඊට අමතරව තියෙන කෑලි ටික, බොක්ස් සොකට් ටික, එතකොට මේක ස්ලීව් එකක් වගේ ගන්න විඳින්න පුළුවන් එකක්. එතකොට මේ තියෙන කටු ටික මේ සෙට් එකම තියෙන එක තමයි. නැතුව මේක විතරක් එනවා. මේක විතරක් එන ඒවාත් තියෙන 12500ක් 13500ක් විතර දැනට යන ඒවා. ඉතින් අපි මේ සෙට් එකම තියෙන එක දෙනවා 12500යි. එතකොට තව අපි ගාව තියෙනවා, නල්ලින් පම්ප් තියෙනවා. නල්ලින් පම්ප් සාමාන්‍යයෙන් දැන් අපි මෑතකදීත් ගිය මාසෙත් අපි සේල් කරේ 45000යි අවම. ඒ කියන්නේ 55000යි යනවා අද ප්‍රයිස් එක 45000 අවම දුන්නේ. දැන් දෙනවා අපි අද සේල් එකේදී 40000යි. හෝස් පවර් එක සාමාන්‍ය නල්ලින් මොටරයක්. මේ දවස්වලදී ගොඩාක් ප්‍රයෝජනයක් වෙන දෙයක්. අනිත් තැන් වල නම් ඒක අඩුවට දෙන්නෙම නෑ. මොකද මේ හොඳටම පායන වෙලාවේ මේ ගොඩාක් තැන් වලට පායන්නේ නෑ. හැබැයි ගල්ගමුවට පායනවා. ඒ නිසා මං කියන්නේ පායන වෙලාවේදී ඉතින්, මේ ප්‍රයිස් එකක් කවුරුත් දෙන්නේ නෑ. එතනින් කොහොම හරි ලාභයක් හොයන්න තමයි බලන්නේ. අපි එහෙම නැතුව ඒකටත් සහනයක් දුන්නා. ඇත්තටම 40000ට හෝස් පවර් එකකින් නල්ලි මොටරයක් ගන්න බෑ. වොරන්ටි එක්ක 1 year. ඉතින්, ඇත්තටම අපිට ඕනේ පාරිභෝගිකයන්ගේ විශ්වාසයයි එයාලගේ සතුටයි. ඉතින් පැමිණෙන්න ඇත්තටම අපි තව ටික කාලයක් තමයි කරන්නේ. කියන්නේ ගොඩාක් කාලයක් නෙවෙයි, දවස් දෙක තුනක් හෝ, හෙට අනිද්දා දවස් තුන හතරක් උපරිම. ඊට වඩා කරන්න අදහසක් නෑ. ඒ කියන්නේ අපි ලොට් එක ඉවර වෙනවා. දැනටම මිනිස්සු ගොඩාක් අරන් යනවා ඇවිල්ලා. ඒ හින්දා ඉක්මන් කරන්න, ඉක්මන් කරන කෙනාට ඉතින් මේ සහන ලබා ගන්න පුළුවන්.